ප්‍රකාශ කළා. වෛද්‍ය හේමන්ත හේරත් මහතා සඳහන් කළේ තමන්ට ක්ෂය රෝගය වැළඳී ඇති බවට සැක ඇත්නම් කඩිනමින් ප්‍රතිකාර සඳහා යොමු වන ලෙස. කොළඹ දුම්රිය ස්ථානයේදී කංකසන්තුවේ සිට පැමිණි දුම්රිය දෙකක් ඊයේ පස්වරුවේ පැය 5කට ආසන්න කාලයක් රඳවා තබා ගැනීම සම්බන්ධයෙන් දුම්රිය දෙපාර්තමේන්තුව පරීක්ෂණයක් ආරම්භ කර තිබෙනවා. දුම්රිය සාමාන්‍ය අධිකාරී ටී.එස්. ගුණසිංහ මහතා සඳහන් කළේ පොල්ගහවෙල හා කුරුණෑ නුවරඑළිය වලපනේ චිල්ලකැන්ඩි දෙවන විද්‍යාලයේ නව ජල ව්‍යාපෘතිය ගම්මැද්ද තවත් ව්‍යාපෘතියක් ලෙස අද සිසු අයිතියට පත් කෙරුණා. ඒ වසර ගණනාවක් පීඩා විඳි පානීය ජල ගැටලුවට විසඳුම් ලබා දෙන්න. පඩිකොළ කේබල් ට්‍රංකින් කුඹුරට හේනට නළලෙඳට හෝ නෑ Mahanuwara MCC 011. අවශ්‍යතා සඳහා එක් රක්ෂණ ඉන්නේ වයරින් කරලා වයරින්.